සිංහරාජය අපේ ප්‍රෞඩ වැසි වනාන්තරේ සිංහරාජ බලන්න යනවා කියලා කියන්නේ සුවිශේෂී අත්දැකීමක්. ඒ මොකද සිංහරාජය කියන්නේ ලංකාව පිළිබඳ අපේ හීනය හැබැහින් දකින්න ලැබෙන තැනක් නිසා. දැන් මොකක්ද මේ හීනේ? නිල්ල පිරුණු, සුදු වලාකුළු ගැවසුණු, කුරුළු ගීයෙන් නින්නාද දෙන, කඳුරැලි උඩින් දොඩමළු වෙලා ගලාගෙන යන පතුලේ වැලි බොරළු පවා පැහැදිලිව පේන ඇලදොල. මෙන්න මෙහෙම තැනක් ගැනනේ අපි හීනමවන්නේ. සිංහරාජ කියන්නේ ඒ දේවල් ටික එක මිටට ගත්ත තැනක්. අපි මේ වීඩියෝ එකෙන් ගේන්න උත්සාහ කරන්නේ සිංහරාජට ජනප්‍රියම පිවිසුමින් කලවාන වැද්දගල කුඩව ඔස්සේ සිංහරාජයට යන කෙනෙකුට ඩේ ට්‍රිප් එකකට නැත්නම් ඩේ හයික් එකකට යන කෙනෙකුට ඒ පැය කීපය තුළ දකින්න වැඩිම ඉඩකඩක් තියෙන දේවල් ටික අනුපිළිවෙලට පෙළගස්සලා ගෙනත් දෙන එක. එතකොට මුලින්ම සිංහරාජයට යන කෙනෙකුට නම් මේ පුංචි වීඩියෝ එක කෙටි සරල ට්‍රැවල් ගයිඩ් එකක් හැටියට පාවිච්චි කරන්නත් පුළුවන්. ගිහින් බලමු එහෙනම්. කලවාණෙන් වැද්දගලට ඇවිල්ලා වැද්දගල හන්දියෙන් දකුණට හැරුණාම තියෙන පටු පාර යන්නේ සිංහරාජයේ ජනප්‍රියම පිවිසුම තියෙන කුඩව ගමට. මෙන්න මේ පැරණි යකඩ පාලම කුඩව ගමේ සංකේතයක්. මේ පාලමට අඩි 25ක් 30ක් යටින් ගලාගෙන යනවා පැහැදිලි වතුර තියෙන කුඩව ගඟ. ට්‍රිප් එක ඉවර වුණාට පස්සේ නාන්න හොඳ තැනක්. දැන් මේ පාරේ කෙලින්ම යනකොට අපි යන්නේ සිංහරාජ ටිකට් ඔෆිස් එක තියෙන තැනට. දැන් ඒ යන පාරේ වම් පැත්තේදී අපිට පේනවා තනි උස හොර ගහක්. මේක අපි හිතන විදිහට මීටර් 45ක් විතර වගේ උස රූස්ස ගහක්. ඒ තරම් උස ගස් දැන් වෙනකොට සිංහරාජයේ බොහොම දුර්ලභයි. 1970 දශකයේ මේ තුනීලෑලි සංස්ථාවට ලී ගන්න සිංහරාජය කැපුවානේ. අන්න ඒ කාලේ සෑහෙන ගස් කපලා ඉතුරු වුණු ගහක් මේ ගහ. ඇත්තටම මේ බෑවුම් වල පල්ලෙහා මට්ටම් වල තමයි සිංහරාජයේ ශාස්ත්‍රීයකම වනාන්තර සහ උසම ගස් තිබිලා තියෙන්නේ. එතකොට මේ ගහ ඒ නැති වෙලා ගිය අතීතේ වේදනාබර සිහිවටනේ. දැන් ටිකට් ඔෆිස් එක ළඟ වාහන පාක් කරන්න පුළුවන්. එතනින් ටිකට් අරන් ගයිඩ් කෙනෙක්ව අරන් ගමන පිටත් වෙන්න තියෙනවා. හැබැයි පිටත් වෙන්න කලින් ටිකට් ඔෆිස් එකේ මිදුලේ ඉඳලමත් සිංහරාජය දකින්න පුළුවන් විශේෂිත දේවල් කීපයක් දැකීමේ ඉඩකඩ තියෙනවා. හබන් කුකුල එයින් එක්කෙනෙක්. වල්ලූරෝ කැකුණ තලනකොට රජමගුල් ගත්තේ මෙයා තමයි. මේගොල්ලන් නිතරම සිංහරාජය ඇහෙනවා. හැබැයි දකින්න හම්බ වෙන්නේ බොහොම කලාතුරකින්. ඉතින් මෙතන හොඳ තැනක් දකින්න සහ ෆොටෝග්‍රාෆ් කරන්න. වැදගත් දෙයක් තමයි මේ හබන් කුකුලා වගේම සිංහරාජයේදී අපි දකින හුඟක් සත්තු සහ ගස්වැල් ලංකාවට ආවේනික. ඒ කියන්නේ මේ ලෝකෙම්ම ලංකාවේ අරෙන්න වෙන කොහෙවත් ස්වාභාවිකව නැහැ. එතකොට ඒ විදිහට බැලුවහම මුළු ලෝකෙටම එකම එක සිංහරාජයයි තියෙන්නේ. අපි යන්නේ අන්න ඒ තනි සිංහරාජ බලන්න. මෙතන දකින්න පුළුවන් තව එක්කෙනෙක් තමයි පුලුටු ලේනා. මෙයා සිංහරාජයේ හුඟක් තැන්වල දකින්න හම්බ වෙන කෙනෙක්. නමුත් ටිකක් අර ලැජ්ජාශීලී අපේ ගෙවතුවල ඉන්න සාමාන්‍ය පාම් ස්ක්විරල් කියලා කියන තුන්ගිරි ලේන එයාට වැඩි චුට්ටක් විතර පොඩි ටිකක් වෙනස් විදිහේ කෝල් එකකුත් තියෙන්නේ. දැන් අපි ගමන පටන් ගන්නකොට මෙන්න මෙතන තියෙන මේ කොන්ක්‍රීට් පාලමෙන් නියොඩ වෙලා අපි ඇතුළට යනවා. සිංහරාජ රක්ෂිතයේ අද්දරින් තමයි අපි යන්නේ ගේට්ටුව ළඟට. මේ කොන්ක්‍රීට් පාලම දැන් තියෙන තැන ඉස්සර තිබුණා කැලේ කපන කාලේ කොට දාලා හදපු ලී පාලම. ඒක අර 2004 ආපු ඉතිහාසගත ගම් වතුරෙන් ගහගෙන ගියා. ඊට පස්සේ හදපු පාලම තමයි මේ. ඒ තිබුණු ලී පාලම ගහගෙන ගිය අවස්ථාවයි මේ පාලම හදන අවස්ථාවයි අතර කාලේ මේ දොලෙන් එගොඩ වෙන්න ඒ දණ්ඩක් තිබුණේ. නිකන් තනි ලීයක් හරි ලී දෙක තුනක් හරි දාපු අවස්ථාව තමයි තිබුණේ. ඇත්තටම එතකොට මේ දොල නම් හරිම ලස්සනයි. දැන් සිංහරාජ දොළවල් දිහා බැලුවාම අපිට පේන දෙයක් තමයි ඒවා හුඟක්ම ගල්කුළු ගහන දොළවල්. එතකොට මේ ගල්කුළු මේ පුංචි ප්‍රමාණයේ ගල් ගහගෙන එන්නේ ගම් වතුරත් එක්ක.
එතකොට ලොකු ප්‍රමාණයේ ගල්කුළු අර හුඟා ඈත අතීතයේ අවුරුදු 12000කට විතර ඉස්සර ප්ලේස්ටෝසීන් යුගයේ ධාරානිපාත වැසි සමයක් තිබිලා තියෙනවා. අවුරුදු ගණන් එක දිගට වැහපු හිතා ගන්න බැරි තරම් ලොකු ගම් වතුර ආපු කාලයක්. අන්න ඒ කාලෙදී ගම් වතුරෙන් ගෙනත් තියපු ගල්කුළු කියලා හිතන්න පුළුවන්. පාලම පහු කරලා ටිකක් ඉස්සරහට යනකොට අපිට හම්බ වෙනවා තරමක් එලිමහන් තැනක තියෙන වැලමිට වංගුවක් වගේ වංගුවක් මේ පාරේ. වැහි වනාන්තර එලි කරාම සිද්ධ වෙන්න පුළුවන් නරක ප්‍රතිඵල පෙන්නන උදාහරණයක් හැටියට මේ තැන හරිම වැදගත්. පස හොදගෙන ගිහිල්ලා නිසරු වෙලා ඒ නිසරු පසේ හැදෙන්නේ කිසිම ප්‍රයෝජනයක් නැති කියලා කියන කැකිල්ල. ඒ කැකිල්ල වලින් ඇත්තටම දන්න තරමට එක ප්‍රයෝජනයයි තියෙන්නේ. මැණික් පතල් වල අයින් කුෂන් කරන්න ගන්නවා කැකිල්ල. ඒ වගේම නිසරු පස් තියෙන තැන්වල අද්දරවල් වල හැදෙන දෙයක් තමයි වෙනිවැල්. මෙතන වෙනිවැල් දකින්නත් පුළුවන්. ඒක නම් ඉතින් අපි කවුරුත් දන්නවා ඖෂධීය පැලෑටියක්. ඒ වගේම මෙතන තව දකින්න පුළුවන් දෙයක් තමයි මේ light and dark purple orchid කියන orchid එක. ඒකත් ওই වගේ එලි මහන තියෙන තැන්වල හැදෙන එකක්. ඇත්තටම කාලයකට කලින් නම් සිංහරාජ පාරවල් අද්දර මේ orchid එක බොහොම සුලභයි. දැන් කැලේ ටික ටික වැවිගෙන එන නිසා පාරවල් අද්දර වෙන්න ඕනේ. මේ orchid එක දැන් ටිකක් අඩුයි. දැන් මෙතන ඉඳලා සිංහරාජ ගේට් එක ළඟට යනකම් තියෙන පාරේදී සිංහරාජයේදී දකින්න හම්බ වෙන විශේෂ දේවල් කීපයක්ම දකින්න පුළුවන්කම තියෙනවා. මේ මුළු පාර දිගටම අපිට කුරුළු නාද ඇහෙනවා. ඒක සිංහරාජයේ සාමාන්‍ය දෙයක්. හුඟක් දෙනෙකුට ඔයාලා මුල් වතාවට සිංහරාජයට යන කෙනෙක් නම් නුහුරු නුපුරුදු කුරුළු නාද දිගටම ඇහෙයි. උත්සාහ කරන්න ඒ කුරුළු නාද කරන කෙනා කවුද කියලා හොයාගන්න. හරිම ලස්සන කුරුල්ලෝ දකින්න ලැබෙනවා. මෙන්න එහෙම එක්කෙනෙක්. මෙයාට කියන්නේ ට්‍රෝගන් කියලා. ලංකාවේ ඉන්න කුරුල්ලන්ගෙන් ඉතාම වර්ණවත් කුරුල්ලෙක්. හැබැයි බොහොම නිසල්මනේ තමයි වහලා ඉන්නකොට ඉන්නේ. ඒ නිසා එකපාරට දකින්න හම්බ වෙන්නේ නැහැ. Tamanට අල්ලගන්න පුළුවන් කෘමියෙක්ව දැකලා පියාඹනකොට හුඟක් වෙලාවට මෙයාව දැක ගන්න හම්බ වෙන්නේ. මේ පාර දෙපැත්තේ තියෙන පොඩි ගස් දිහා පරිස්සමින් බලාගෙන යන්න. මේ ගස්වල කිසියම් තැනක පලාපොළඟෙක් බොහොම සංසුන්ව නිදාගෙන ඉන්න පුළුවන්. පලාපොළඟ කියන්නේ මද විෂ තියෙන සතෙක්. ඒ වගේම දවල් කාලයට හුඟක්ම ක්‍රියාශීලී නෑ. ඒ වුණත් ළඟට යන්න එපා. හැමතිස්සෙම සතෙකුට ඩිස්ටර්බ් වෙන්නේ නැති තරම් දුරක ඉඳලා ඒ සතාව බලන්න. ඒ වගේම ඔය පොඩි පඳුරු වල දකින්න පුළුවන් තව සර්පයෙක් තමයි ඇහැටුල්ලා. මිත්‍යා මතක් තියෙනවා ඇස් උගුල්ලනවා හැම කියලා. ඒක නම් වෙන්න පුළුවන් දෙයක් නෙමෙයි. මෙයාව ඩිස්ටර්බ් නොවෙන්න ඈත ඉඳන් බැලුවොත් මෙයාගේ හැංගි මුත්තන් වගේ වැඩ බලන්න පුළුවන් වෙනවා. දුනු කෙයියා මලක් වගේ කියලා සින්දුවක් අහලා තියෙනවනේ. මෙන්න මේ හරියේ දුනු කෙයියා දකින්න පුළුවන් ගස්වල. ඇත්තට මේක වැලක් වගේ ගස් අල්ලගෙන යන වැටකෙයියා පවුලට අයිති පැලෑටියක්. කිතුල් ගස්වල කඳ දිහා විශේෂයෙන් බලාගෙන ගියොත් සමහර විට කලාතුරකින් අවස්ථාවක දිවි මකුළුවෙක් දකින්න ඉඩකඩ තියෙනවා. මම කියවනේ අපි දැන් යන්නේ රක්ෂිතය අද්දරින් කියලා ගේට් එක ළඟට. එතකොට රක්ෂිතය ඇතුලේ ඉඳලා ගලාගෙන එන පුංචි දොළ පාරවල් මේ පාර අයිනට පුංචි දිය ඇලි වගේ ගලාගෙන වැටෙනවා. එහෙම තැන් කීපයක් තියෙනවා. එයින් ෆේමස්ම එක තමයි මේ සීතල දොළ කියන එක. මේක ඇත්තටම වතුර හරිම සීතලයි. ඒ වගේම වැහි කාලෙට තමයි මේකේ ලස්සනම දකින්න පුළුවන් වෙන්නේ. වියලි කාලේ වෙනකොට ජනවාරි පෙබරවාරි වෙනකොට හිඳිලම වගේ යනවා. වැහි වනාන්තරයක දොළවල් හිඳෙනවා. ඔව් එහෙම තැන් තියෙනවා. හිතන්න යමක්. මෙන්න තව විශේෂ දෙයක්. මේ සිංහරාජයේ හුඟක් වෙලාවට ඇහෙන රැහැයි නාදේ කතරු තමයි මේ ඉන්නේ. එයාගේ මැරිලා ඉතුරු වුණු කොටස හෝ එයා හැවෑරලා ඉතුරු වුණු ෂෙල් එක තමයි මේ තියෙන්නේ. අර නිල් පාටට වගේ හැදිලා තියෙන්නේ පුස් වර්ගයක්. මේගොල්ලන්ගේ ජීවන චක්‍රයේ එක අවස්ථාවක් බොහොම කාලයක් පස්සට ඉඳලා තමයි එක රැයකදී උඩට ඇවිල්ලා හැවෑරලා වැඩිහිටි සතා බවට පත් වෙන්නේ. වැඩිහිටි සතා එළියට එන එක බොහොම හැමින් සිද්ධ වෙන දෙයක්. හැබැයි එළියට එන අවස්ථාවේදී හරිම ලස්සන පාටවල් තියෙන්නේ. මේ තමයි සිංහරාජයේ
හුඟක්ම කොමන්ව හම්බ වෙන කටුස්සා. පිනුම් කටුස්සා කියලා කියන්නේ කැන්ගරූ ලිසර්ඩ් කියන. මෙයාගේ විශේෂත්වය ඇයි මෙයාට කැන්ගරූ ලිසර්ඩ් කියන්නේ? මෙයා කලබල වුණාම කකුල් දෙකෙන් හිටගෙන දුවනවා. බොහොම හයියෙන්. ඇත්තටම කැන්ගරූ කෙනෙකුටත් වැඩිය දැන් කැන්ගරූ නම් පැන පැන යන්නේ. මෙයා දුවනවා. එතකොට මට නම් වැඩිපුර හිතෙන්නේ ඩයිනෝසෝර් කෙනෙකුටයි වඩා සමාන කියලා. අපි මුලින් දැකපු පුල්ලුට ලේනට වඩා බොහොම කොමන්ව දකින්න හම්බ වෙන ලේන තමයි මේ දඬු ලේන. මේ හුඟක්ම තද පාට එක්කෙනා මේ තෙත් කලාපේ මේ පැතිවල ඉන්න උපවිශේෂය තමයි මේ තද පාට එක්කෙනා. මෙතන තමයි සිංහරාජ රක්ෂිතයට ඇතුල් වෙන ගේට් එක තියෙන තැන. කැලේට ඇතුල් වෙන පැත්තට නැතුව අනික් පැත්තට චූටි දුරක් ගියොත් අපිට හම්බ වෙනවා මාටින්ස් ලොජ්. මේ තමයි අර සිංහරාජයේ මාටින් විදිහට රටම දැනගෙන හිටපු සුවිශේෂී පුද්ගලයාගේ ගෙදර. දැන් මාස කිහිපයකට කලින් ඔහු අපෙන් වෙන් වෙලා ගියා. ඒත් එක්කම සිංහරාජයට තිබුණු සුවිශේෂී සජීවී ආකර්ශනීයම දෙයක් සිංහරාජයට අහිමි වුණා. රක්ෂිතයට ඇතුල් වෙන තැනම දකුණු පැත්තේ තියෙන්නේ අතහැරලා දාපු කුඹුරක්. මේ හරියට කියන්නේ වතුරාව කියලා. එතකොට මේ පාර දිගටම අපිට කුරුල්ලෝ සමනල්ලු ගොඩක් හම්බ වෙනවා. ඇත්තටම සිංහරාජයේදී වැඩිපුරම දකින්න හම්බ වෙන්නේ ගස්වැල් වලට අමතරව වැඩිපුරම දකින්න හම්බ වෙන්නේ කුරුල්ලෝ සහ සමනල්ලු. මේ තමයි සිංහරාජයේ ඒ වගේම ලංකාවේ කුරුළු පරපුරේ සංකේත වගේ සඳහන් කරන කුරුල්ලෝ කීප දෙනාගෙන් එක්කෙනෙක්. බ්ලූ මැග්පයි. එහෙම නැත්නම් කැහිබෙල්ලා. මේ ලංකාවට ආවේනික කුරුල්ලෙක්. ඇත්තටම බ්ලූ මැග්පයි තමයි කැලේ ඇතුළේදී අර එළියේ තැන්වල කපුටා කරන කාර්යය කරන එක්කෙනා. ඇත්තටම කපුටු ෆැමිලි එකේම එක්කෙනෙක් මේ. ඇවැස්ස නෑ ඒ. වෙනුම හැටියට හිතන්නවත් බෑනේ. මේ රෙඩ් ෆේස් මල් කොහ, වත රතු මල් කොහ. දැන් නම් තරමක් දකින්න හම්බ වෙනවා. කාලයකට කලින් නම් ඉතාම දුර්ලභයි. පේන විදිහට මේ කැලේ ටික ටික වැවිගෙන එන නිසා දැන් මෙයාව දැකීමේ වැඩි ඉඩකඩක් තියෙනවා. සමහර විට මෙහෙම යනකොට සුදුසු තැනක් තිබුණොත් මේ වගේ ගෝණෙකුගේ අඩිසටහනක් දකින්නත් ඉඩකඩ තියෙනවා. තෙත් කලාපේ මේ පැත්තට වෙන්න ඉන්න කළු වඳුරා මේ හරියේදී හම්බ වෙනවා. හැබැයි එයා ටිකක් ලැජ්ජාශීලී මේ සිංහරාජය ඇතුලේ ඉන්න වඳුරෝ. ඒක නිසා වැඩියම ලං වෙන්න බෑ. හුඟක් වෙලාවට ගහකින් ගහකට පැනලා යනවා වගේ තමයි දකින්න ලැබෙන්නේ. මේ හරියේදී හම්බ වෙන එක අති විශේෂ කුරුල්ලෙක් තමයි ෆ්‍රොග් මවුත් කියන්නේ. මැඩි මුහුණ. මෙයා නිශාචර කුරුල්ලෙක්. ඒ වගේම එයාගේ වර්ණ රටාව හරිම නිකන් රොඩු ගොඩු වගේ හුඟක්ම වටපිටාවට ගැළපිලා යන කැමුෆ්ලාජ් වෙන වර්ණ රටාවක් තියෙනවා. ඒක නිසා ගයිඩ්ගේ උදව්ව ඕනි මෙයා කොතනද ඉන්නේ කියලා හොයාගන්න. හුඟක් වෙලාවට නැවත නැවත එකම තැනක ලගිනවා. ඒ නිසා හොයාගන්න ඒ තරම් අමාරු නෑ ගයිඩ්ගේ උදව්ව ඇතුව. මෙතනදී පාරෙන් වම් පැත්තට ගියොත් මේ තියෙන්නේ මුලාවැල්ල ට්‍රේල් එක. මේක තමයි ඩේ ට්‍රිප් එකකට සිංහරාජයට යන කෙනෙකුට කඳු මුදුනකට නගින්න තියෙන හොඳම chance එක. ඇත්තටම නැත්නම් එකම chance එක කියන්න පුළුවන්. මොකද පැයක් එකමාරක් වගේ කාලයකින් කඳු මුදුනට නගින්න පුළුවන්. ට්‍රේල්ස් දෙකක් තියෙනවා. එයින් එකක් තමයි මේක පොඩ්ඩක් විතර දුරයි. පැය දෙකක් විතර වගේ යනවා. නමුත් යන්න වටින ට්‍රේල් එකක්. විශේෂයෙන්ම A-level biology කරන ස්ටුඩන්ට්ස් ලට නැත්නම් යුනිවර්සිටි ස්ටුඩන්ට්ස් ලට අපි ඉගෙන ගන්න ඕනේ ප්‍රයිමරි ෆොරස්ට් කියලා. ප්‍රාථමික වනාන්තර කියලා. ව්‍යුහයෙන් ප්‍රාථමික වනාන්තර ලක්ෂණ තියෙන වනාන්තර කොටසක් හරහා තමයි මේ ට්‍රේල් එකේ මුල හරිය යන්නේ. මුලාවැල්ල ට්‍රේල් එක පහු වෙනකොටම මේ ප්‍රධාන පාරේ දකුණු පැත්තේ තියෙනවා වතුර වලක්. මේක ෆේමස් මගුරු වල. සිංහරාජයේ මේ පැත්තේ මාළු වර්ග කීපයයි ඉන්නේ. එයින් දෙක තුනක් මෙතන දකින්න පුළුවන්කම තියෙනවා. ඊළඟට මේ මගුරු වල අවට ප්‍රදේශය තව විශේෂ වැදගත්කමක් තියෙන තැනක්. මොකද සිංහරාජදී කුරුල්ලන්ව දකින්න තියෙන ලේසිම විදිය තමයි මික්ස් ස්පීෂීස් ෆ්ලොක්ස් කියන එක. මිශ්‍ර කුරුළු නඩ කියන එකක් හම්බ වුණා. කුරුළු විශේෂ 10ක් 15ක් ඉන්ඩිවිජුවල් කුරුල්ලෝ 100ක් 150ක් විතර ඉන්න සාමාන්‍යයෙන් ඒ වගේ ප්‍රමාණයක් ඉන්න පද්ධතියක් තමයි මේ කුරුළු නඩයක් කියන්නේ. ඒගොල්ලන් රැල්ලක් වගේ
කැලේ හරහා ගමන් කරනවා කෑම හොයාගෙන. ඉතින් එහෙම එකක් හම්බ වුණොත් සෑහෙන කුරුල්ලෝ ගානක් දැක ගන්න පුළුවන්. ඇත්තටම ඇස්කම් මදි මේ ෆ්ලොක් එකක් හම්බ වුණොත් එයාලව නිරීක්ෂණය කරන්න. එතකොට මෙතන මේ මගුරු වල ළඟදී ෆ්ලොක්ස් මේ පාර ක්‍රොස් කරනවා. එහෙම පාර ක්‍රොස් කරන වෙලාවක් තමයි ඇත්තටම ෆ්ලොක් එකක කුරුල්ලෝ ටික බලා ගන්න හොඳම අවස්ථාව. මොකද සිංහරාජයේ බිම් මට්ටමේ ඉඳලා වියනට යනකම් එක එක මට්ටම් වල විවිධ ස්පීෂීස් Tamanට ස්තර වෙන් කරගෙන ආහාර හොයාගෙන යන්නේ. හරිම ලස්සන ක්‍රියාවලිය. මේ හරියේදී සමනල්ලු දකින්නත් පුළුවන්. විශේෂයෙන් මේ තරමක් ලොකු සමනල්ලු. මෙන්න මෙයා ට්‍රී නිම්ෆ් කියලා කියන්නේ ෆ්ලෝටර් කියලා කියනවා. මොකද එයාගේ පියෑඹීම හරිම නිකන් පාවෙනවා වගේ. ඒ වගේම මේ ලොකු බ්ලූ මෝමන් කියන සමනලය නාගරිකව ගෙවතු ආශ්‍රිත වුණත් කලාතුරකින් දකින්න හම්බ වෙනවා. කොහොම වුණත් මේ බ්ලූ මෝමන් තමයි ලංකාවේ ලොකුම සමනලයා කියන කිරුලට තව එක සමනලයක එක්ක තරග වෙදිලා ඉන්න එක්කෙනා. ඒකට එක්කෝ මෙයා එහෙම නැත්නම් අනිත් සමනලයා බර්ඩ් වින් කියලා සමනලෙක්. එයාවත් සිංහරාජය දකින්න පුළුවන්. තව එක විශේෂිත දෙයක් තමයි මේ හුඟක් සමනල්ලු Tamanට ඕනි කරන khනිජ ලබා ගන්න මේ තෙත පස් තියෙන නැත්නම් තෙත වැලි තියෙන තැන්වල එහෙම නැත්නම් සමහරවිට සත්ව වසුරු උඩ වහලා ඉන්නවා දකින්න පුළුවන්. මේ එහෙම වහලා ඉන්න සමනලෙක්. මෙයාට කියන්නේ රෙඩ් හෙලන් කියලා. දැන් අපි එනවා සිංහරාජයේ මේ පාරේ හුඟක්ම හේදිලා ගිය එක ප්‍රදේශයකට. මේ හරියට ලෙපර්ඩ් රොක් කියලා කියන්නේ. මොකද ඉතා ඈත කාලේ මේ හරියේ කලක් උඩ වාඩි වෙලා ඉන්න පුරුදු වෙලා හිටිය ලෙපර්ඩ් කෙනෙක් ඉඳලා තියෙනවා. අදටත් මේ හරියේ ලෙපර්ඩ්ස් ඉන්නවා. අර ඒ ඉස්සර හිටපු ලෙපර්ඩ්මද නැද්ද කියන එක දන්නේ නැහැ. නමුත් පරිස්සමෙන් බලාගෙන ගියොත් මේ හරියේදී ලෙපර්ඩ් ඩ්‍රොපින්ග්ස් දකින්න පුළුවන්. කලාතුරකින් හරි සර්ෆස් එක තිබුණොත් අඩිසටහන් දකින්නත් පුළුවන්කම තියෙනවා. ඊටත් වඩා ඉතා කලාතුරකින් අවස්ථාවක මෙතන පාර මැද වාඩි වෙලා හිටපු ලෙපර්ඩුත් දැකපු අය ඉන්නවා. හැබැයි සාමාන්‍යයෙන් බය වෙන්න දෙයක් නැහැ. සිංහරාජයේ ලෙපර්ඩ්ස්ලා බොහොම ලැජ්ජාශීලී. මිනිස්සු කටහඬ ඇහුණාම නැත්නම් මිනිහෙක් දැක්කම පැනලා දුවන එක තමයි යා කරන්නේ. මෙතනින් දකුණු පැත්තට තියෙනවා පොඩි ට්‍රේල් එකක්. යෝධ නවදගහට යන ට්‍රේල් එක. මේක ඇත්තටම අලුත් යෝධ නවදගහ. මේ ඉස්සර කාලේ ඉඳලම කියපු යෝධ නවදගහ නෙවෙයි. නමුත් මේකත් ඒ පැරණි යෝධ නවදගහ වගේම යෝධ ගහක්. ඒ නවදමයි ශෝරියා ස්ටිපුලාරිස්. සිංහරාජ බලන්න උදේම ආවොත් හරිම ලස්සන දර්ශන දකින්න පුළුවන්. ඒ වෙතින් උදෙන් ආපු අයට තමයි ඒ දේවල් තියෙන්නේ. ඉතින් දැන් ටික ටික අපේ ගමනේ අග හරියට ලං වෙමින් ඉන්නේ. මේ තියෙන්නේ යෝධ ෆර්න් එකක්. ජයන්ට් ට්‍රී ෆර්න් එකක්. සයතියා කියන ගණයටයි. මේ වගේ ගස් දැක්කහම ඉතින් ඇත්තටම අර ඉස්සර කාලේ ඩයිනසෝස්ලා හිටපු කාලේ තිබුණු යෝධ ෆර්න්ස් සිහියට එනවා. ඊළඟට මෙන්න මේ ෆර්න් එක මේක මේ ගස් උඩ හැදෙන ෆර්න් එකක්. මේ බේඳුරු කියලා මේකට කියන්නේ. මේකේ මේ වියලි කොළ රත්නපුර දිස්ත්‍රික්කයේ නම් දරුවෝ මේ ඉස්සර සරුංගල් විදිහටත් පාවිච්චි කරනවා. මේකට නූලක් දාලා ඇදගෙන දුවන්න පුළුවන්. අඩි 10ක් 15ක් උඩ යනවා. ස්වාභාවික සරුංගල්. මෙතනින් තමයි මුලාවැල්ල ට්‍රේල් අංක 2 තියෙන්නේ. මෙතන ට්‍රේල් එක ටිකක් කෙටි කලින් එකට වඩා. පැයකින් වගේ කඳුමුදුනට යන්න පුළුවන්කම තියෙනවා. මේ පාරේ යනකොට ලස්සන පුංචි දොලක් හම්බ වෙනවා. මුලාවැල්ල දොල කියලා. ඒකත් අර වියලි කාලේට හිඳිලා යන දොලක්. අවුරුදු ගණනාවකට සැරයක් මේ මුලාවැල්ල දොල අවට හරිය කැලේ හරි ලස්සන වැඩක් දකින්න පුළුවන්. ඇත්තටම සිංහරාජ පුරා ඒක දකින්න පුළුවන්. නමුත් මෙතන ඒක පහසුවෙන් දකින්න පුළුවන් තැනක්. මේ බෙරළිය මල් වැටෙන කාලෙට පොළවේ නිකන් චීත්තයක් වගේ තැන් තැන්වල මල් වැටිලා හරිම ලස්සන චිත්‍රයක් මැවෙනවා. ඒ කාලෙට ඇල දොළවල් වලත් මේ මල් පාවෙලා එනවා. හරිම ලස්සනයි. ඒ දොරට පොඩ්ඩක් උඩින් තියෙනවා තව යෝධ ගස් දෙක තුනක්. ඒන් එකක් හුඟක්ම ලොකු ගහක්. මේක බූහොර ගහක්. බූහොර කියලා කියන්නේ හොර පවුලට අයිති ලොකුම කොළ තියෙන ගස් වර්ගය. මුලාවැල්ල මුදුනට ගියාම සිංහරාජයේ සෑහෙන ප්‍රදේශයක් පේනවා. අපිට සිංහරාජයේ වටපිටාව මොන වගේද කියන එක, සිංහරාජයේ ප්‍රමාණය මොන වගේද කියන එක ගැන යම් අදහසක් ගන්න හොඳ තැනක් මුලාවැල්ල මුදුන. ඒ වගේම අපේ
ඉගෙන ගන්න අර උඩු වියන දැන් මේ වැහි වනාන්තරයක් නේ මේවා එක එක ස්තර තියෙනවනේ. වියන් ස්තරය කියන එක එහෙම හොඳට ළඟ දකින්න පුළුවන්කම තියෙනවා මුලාවැල්ල මුදුනේ ඉඳලා. ඒ වගේම දැන් සිංහරාජේ මේ පැත්තේ අර නෙරු ගස් කියන ඒවා එහෙම බොහොම අඩුයි. නමුත් ඈත අතීතයේ සමහර ගස් එහෙම තිබිලා තියෙනවා. ඒවයේ මැරිලා ගිය සලකුණුත් දකින්න ඉඩකඩ තියෙනවා. ඒකට මුලාවැල්ල ට්‍රේල් එක පහු කරලා තව පොඩ්ඩක් ඉස්සරහට යනකොට හම්බ වෙනවා කෝස්වේ එකක් වගේ පොඩි බ්‍රිජ් එකක්. බොහොම පැහැදිලි වතුර තියෙන දොලක් හරහා තියෙන බ්‍රිජ් එකක්. වල හල්මණ්ඩිය දොල. මෙතනත් ගොඩක් මාළු ඉන්නවා. සාමාන්‍යයෙන් නැවතිලා මාළු දිහා බලාගෙන ඉන්න හොඳ තැනක් මේ හල්මණ්ඩිය දොලෙහි පාලම. මෙතනින් එහාට තියෙන්නේ සිංහරාජ පර්යේෂණ මධ්‍යස්ථානය සහ මේ පාර දිගේ දිගටම ගියොත් සිංහගල පැත්තට තමයි යන්නේ. යනවා කියන එක ඩේ ට්‍රිප් එකකට සිංහරාජයට එන කෙනෙකුට ප්‍රායෝගික දෙයක් නෙවෙයි. මොකද සිංහගල හයික් එක තනි දවසක හයික් එකක් සහ ටිකක් දුෂ්කර කොටසුත් තියෙන හයික් එකක්. අපිට දැන් ආපහු හැරෙන්න පුළුවන්කම තියෙනවා. හැබැයි අපි එක දෙයක් ගැන කතා කළේ නෑ. ජාතික පක්ෂිය. මේ අපි ආපු පාරේ කොහේ හරි තැනකදී නැත්තම් එක තැනකට වැඩිය අවස්ථා ගානකදී හම්බ වෙයි වලි කුකුලා සහ වලි කිකිලි දෙන්නම හෝ පවුලක් හම්බ වෙන්න පුළුවන්කම තියෙනවා. ඒ හම්බ වෙන සමහර වලි කුකුල්ලු මිනිස්සුන්ට පුරුදු වෙලා තියෙනවා. ඒ නිසා හුඟක් ළඟට එනවා. නමුත් මතක තියාගන්න ඒ ළඟට ආපු අවස්ථාවල ෆොටෝග්‍රාෆ් කරන්න හොඳ අවස්ථාවක් තියෙනවා. නමුත් මේගොල්ලන්ට කැම දෙන්න යන්න එපා. එන්ට කැම දීලා වෙලා තියෙන එක පේනවනේ. දැන් අලින්ගෙන් වගේ ප්‍රශ්නයක් මේගොල්ලන්ගෙන් එන්නේ නැහැ. ඒ වුණත් අපි එයාලට කැම දෙන එක එයාලට හොඳ නැහැ. එහෙමනම් එතකොට දැන් ආපහු යන්නයි තියෙන්නේ. සිංහරාජ ඇවිල්ලා සිංහරාජ වතුරෙන් නාලා ගියේ නැත්තම් ට්‍රිප් එක සම්පූර්ණ නැහැ. ඒ නිසා පහළට ගියාම මතක ඇතුව නාලා යන්න. හැබැයි මතක තියාගන්න වීදුරු බෝතල් වෙන වීදුරු භාජන අරගෙන යන්න එපා. එහෙම භාජන බිඳිලා කටු වැටිලා කකුල් කැපිලා තමන්ගේ ට්‍රිප් එක විනාශ වෙච්ච අවස්ථා ගණනාවක් තියෙනවා. ඒ නිසා මේ වීදුරු බෝතල් වීදුරු භාජන නාන තැනට අරන් යන්න එපා. හරි. එතකොට ඔය ටික තමයි අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඔයගොල්ලන් තාම අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. යාළුවොත් එක්ක share කරගන්න මේ videos, like කරන්න, comment කරන්න. අපි ඊළඟ වීඩියෝ එකකින් ආයෙ හම්බ වෙමු.